ආයුබෝවන් යාළුවනේ. අපේ කලින් වීඩියෝ එකේ මම ඕගලන්ට පෙන්නුවා වෝටර් කලර් පැන්සල් පාවිච්චි කරලා ඉමේජ් එකක් පාට කරගන්න විදිහ. ඒකෙදි මම ඔයාලට කිව්වා ඒ ඉමේජ් එකේ තියෙන කාඩ් එකේ පසුතලය හදාගන්න විදිහ කියලා දෙනවා කියලා. ඉතින් මම මේ අද පෙන්නන්නේ ඒ පසුබිම හදාගන්න විදිහ. මුලින්ම අපි ඉර සහ ඉර එළිය වැටෙන විදිහ තමයි නිර්මාණය කරගන්න හදන්නේ. ඒකට මම පාවිච්චි කරනවා මම්ම හදාගත්ත ස්ටෙන්සිල් එකක් සහ කහ සහ තැඹිලි වර්ණ මාකර්ස්. ඒ වගේම අපි ඒ තීන්ත ආලේප කරගන්න යොදාගන්නේ ඉන්ක් ඩොබර් කියන පුංචි ටූල් එක. අපි මේ චිත්‍ර පාට කළේ උඩින් ඉර එළිය වැටෙනවා කියලා සලකලා ඒක නිසා මේ පේන විදිහට ස්ටෙන්සිල් එක තියලා අපි වටේට ටේප් කරගන්නවා. මම අද පාවිච්චි කරන්නේ මාස්කින් ටේප්. ඒ ටේප් එකේ උනත් ඇලෙන ගතිය පොඩ්ඩක් වැඩි වගේ දැනුන නිසා මම පොඩ්ඩක් ඒක මගේ අතේ අලවලා ගම් ගතිය පොඩ්ඩක් අයින් කරලා තමයි බෝඩ් එකේ අලවගත්තේ. නැත්නම් ස්ටෙන්සිල් එක ගලවනකොට බෝඩ් එකට හානි සිද්ධ වෙන්න පුළුවන්. හිරු කිරෙන ස්ටෙන්සිල් කරනකොට උඩම හරිය තැඹිලි පාටිනුත් යටට වෙන්න කහ පාටක් තමයි මම පාවිච්චි කරන්නේ. තැඹිලි පාට මාකර් එක මගේ මැට් එකේ ගාලා ඒ තීන්ත පොඩ්ඩක් ඩොබර් එකට අරගෙන තමයි මම ස්ටෙන්සිල් කරන්නේ. මේ වෙලාවේ මේකට වතුර මිශ්‍ර කරගන්න එපා. මොකද මේ ස්ටෙන්සිල් එකේ තියෙන හීනි තීරු. වතුර මිශ්‍ර කරගත්තොත් එහෙම දියාරු වැඩිකම නිසා තීරු අතරින් අනිත් පැත්තටත් කාන්දු වෙන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මම ඩොබර් එකට තීන්ත ගත්තට එකපාරටම බෝඩ් එකේ පාට කරන්න යන්නේ නැහැ. පොඩ්ඩක් පැත්තක තට්ටු කරලා තමයි බෝඩ් එකේ පාට කරන්න ගේන්නේ. ඒකට හේතුව තමයි අපි ඩොබර් එකට තීන්ත අරගත්තාම තීන්ත හුඟක් ප්‍රමාණයක් ඒකේ ස්පොන්ජ් එකට උරා ගන්නවා. ඒ විදිහටම ගෙනල්ලා අපි ඩොබර් එකෙන් පාට කරන්න පටන් ගත්තොත් වෙන්නේ මුලින්ම ඩොබර් එක තියෙන තැන බෝඩ් එකේ තද වර්ණයක් ඉතුරු වෙනවා. ඒක වළක්වන්න තමයි අපි වෙන තැනක තීන්ත ටිකක් ඉවත් කරලා බෝඩ් එකේ පාට කරන්න පටන් ගන්නෙ. දැන් මම හිරු කිරණ වල යට කොටස කහ පාටින් ස්ටෙන්සිල් කරගන්නවා. ඕගොල්ලන්ට ඩොබර් එකක් නැත්නම් මේකප් ස්පොන්ජ් එකක් උනත් මේ වැඩේට පාවිච්චි කරන්න පුළුවන්. ඉදිරි වීඩියෝ එකකින් මේකප් ස්පොන්ජ් එකක් පාවිච්චි කරලා ඩොබර් එකක් හදාගන්න විදිහ මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි හිරු කිරණ පාට කරලා ඉවරයි. පරිස්සමින් බෝඩ් එකෙන් ටේප් ගලවලා අපි ස්ටෙන්සිල් එක අයින් කරගන්නවා. ඊළඟට ඉර තියෙන හරිය උඩ සුදු පාටින් ඉතුරු වෙලා තියෙන හරිය අපි තැඹිලි පාටින් පාට කරගන්නවා. ඒකටත් මං ඩොබර් එකම තමයි පාවිච්චි කරන්නේ. දැන් අපේ ස්ටෙන්සිල් එක හොඳට පිරිසිදු කරගන්න ඕනේ. ඒකේ උඩ අපි පාවිච්චි කරපු පාටවල් එහෙමම රැඳිලා තියෙනවා. දැන් වලාකුළු තමයි ස්ටෙන්සිල් කරගන්න හදන්නේ. වලාකුළු වලට සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ නිල් පාට. එතකොට මෙතන අපි හිරු කිරණ වලට පාවිච්චි කළේ කහ පාට. මේ දෙක එකිනෙක මත ගෑවුනොත් අපිට ලැබෙන්නේ කොළ පාට. අහසේ තැන් තැන් කොළ පාට වෙන්න විදිහක් නැහැනේ. ඒ නිසා මම කරන්නේ අපේ හිරු කිරණ වලට ගත්ත ස්ටෙන්සිල් එකම පාවිච්චි කරලා අපි පාට කරගත්ත හිරු කිරණ ටික මාස්ක් එහෙම නැත්තම් වහගන්නවා. මම වලාකුළු වලටත් පාවිච්චි කරන්නේ මම්ම හදාගත්ත ස්ටෙන්සිල් එකක්. නිල් පාට මාකර් එක මගේ මැට් එකේ ගාලා මේ වෙලාවේදී නම් මම වතුර පොඩ්ඩක් එකතු කරනවා. හිරු කිරණ වලට වඩා වලාකුළු ස්ටෙන්සිල් කරගන්නකොට අපිට වැඩි ඉඩ ප්‍රමාණයක පාට විසිරුවා ගන්න ඕනේ. ඒකට පොඩ්ඩක් තීන්ත දියාරු ගතියට තියෙන්න ඕනේ. උඩම ලේයර් එක පාට කරාට පස්සේ ස්ටෙන්සිල් එක පොඩ්ඩක් පහළට අරගෙන අපි දෙවෙනි ලේයර් එක පාට කරගන්නවා.
මේ දෙවෙනි ලේයර් එක පාට කරගන්නකොට උඩ ලේයර් එක කිට්ටුවට වෙනකම්ම නිල් පාට කරගන්න එපා. උඩ හරියට එනකොට සුදු පාට ඉතුරු වෙන විදිහට තමයි පාට කරගන්න ඕනේ. නැත්තම් ලේයර්ස් අතර අපිට වෙනසක් පේන්නේ නැහැ. ඔක්කොම එකම පාටක් වෙනවා. හිරු කිරණ ඉවර වෙන හරියට එනකන් අපි බලාකුළු ස්ටෙන්සිල් කරගෙන ඉවරයි. මම ඒකින්ද දැන් අපි අර මාස්ක් කරලා තිබ්බ ස්ටෙන්සිල් එක අයින් කරගන්නවා. අපි පාට කරගත්ත ඉමේජ් එක කිට්ටුවෙන් ස්ටෙන්සිල් කරගන්නකොට පරිස්සමින් ස්ටෙන්සිල් කරගන්න. මාස්කින් පේපර්ස් තියෙනවා නම් අපිට පුළුවන් ඉමේජ් එක උඩින් මාස්ක් එකක් අලවලා බය නැතුව ස්ටෙන්සිල් කරගන්න. ඉරේ පාට පොඩ්ඩක් අඩුයි වගේ හිතුන නිසා මම ආයෙ තැඹිලි පාට ඉරට පාට කරගත්තා. අපේ ඉමේජ් එකේ ඉන්න ගැහැණු ළමයා තන බිස්සක හිටන් ඉන්නා වගේ පේන්න තමයි මං අද පසුතලය හදන්න හදන්නේ. ඒකට මට වෙනම ස්ටෙන්සිල් එකක් නැහැ. ඒක නිසා මම කාඩ්බෝඩ් එකකින් తాවකාලිකව ස්ටෙන්සිල් එකක් හදාගන්නවා. తాවකාලිකව කිව්වට අපිට මේ ස්ටෙන්සිල් එකත් කීප පාරක්ම පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අපි ඇසිටේට් ෂීට් එකකින් කපා ගත්තොත් එහෙම සෑහෙන කාලයක් අපිට ඒ ස්ටෙන්සිල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඇත්තටම අපි කාඩ් හදන තාක් කල්ම පාවිච්චි කරන්න පුළුවන් වෙයි. දැන් මම කොළ පාට දෙකක් යොදාගෙන තන බිස්ස පාට කරගන්නවා. තන බිස්සත් මම මට්ටම් දෙකකට තියෙන විදිහට තමයි අද පාට කරගන්නේ. උඩ හරිය ලා කොළ පාටිනුත් යට හරිය තද කොළ පාටිනුත් මිශ්‍ර වෙන විදිහට පාට කරගන්නවා.
ඔන්න අපේ පසුබිම සකස් කිරීමේ මූලිකම අදියර ඉවරයි. දැන් ඕගලන්ට මේකට කැමති නම් සමනල්ලු, මල් වගේ දේවල් එකතු කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගාව තියෙනවා නම් චූටි මල් පඳුරු වගේ ස්ටෑම්ප් මේකට එකතු කරගන්න පුළුවන්. මම අද පින්සලෙන් පොඩි මල් පඳුරු ටිකක් ඇඳ ගන්න තමයි හදන්නේ. පසුබිමත් එක්ක හදාගත්ත කාඩ් එකේ ඉදිරිපස කොටස තමයි මේ. මේකට තව සෙන්ටිමන්ට් එකක් එහෙම එකතු කරලා හොඳ කාඩ් බේස් එකක අලවලා අපිට ලස්සන කාඩ් එකක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකනොත් ඔයගලන්ට කිසියම් දැනුමක් හම්බෙන්නේ නැති කියලා. ඊළඟ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනකන් ආයුබෝවන්.